අද ඔබට සාදා අපි පෙන්වන්නේ දුලබව දක්නට ලැබෙන කුරුම්බා ටෙම්පරාදුව. කුරුම්බා මද ගලවා පොඩියට කපා භාජනයට පිරිසිදු කර භාජනයට දමා ගන්න. බීලුණු සල්පයක්, තක්කලි පෙති සල්පයක්, කෑලි මිරිස්, කහ කුඩු, ලුණු කුඩු සල්පයක්, මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු ඇති පමණගෙන අමු මිරිස් කරල්ගෙන දෙකට පලා ගන්න. ඉන්පසු කරපිංචා, හොල් තෙල් ටෙම්පරාදුවට ඇති ප්‍රමාණයට. දැන් අප භාජනයක් ලිප තබා හොල් තෙල් සල්පයක් දමා රත් වූාට පසු කුරුමා වත දමා ගන්න. දැන් තෙල් රත් වූාට මෙසේ රන්වන් පාට වෙන තුරු මේ අත පෙරලා හොඳින් බැද ගන්න. පාටයි දැන් හැවෙන් සැරේ ටිකෙන් ටික බා ගන්න. ආකාරයට කුරුම්බා හොඳින් බැදගෙන රන්වන් පාට වෙනතුරු භාජනයට දමා ගන්න. ඉන්පසු භාජනයක් ලිප තබා පල් තෙල් සල්පයක් දමා හොඳින් රත් වූාට පසු ටිකක් රන්වන් පාට වෙනකොට ගන්න. ඉන්පසු කරපිංචා දමා ගන්න. කරපිංචා සමග බීදුණු හොඳින් කලවම් කර කහ කුඩු සල්පයක්, කෑලි මිරිස් සල්පයක් දමා ගන්න. ඒ හොඳින් කලවම් කර ගන්න.
පසු මිරිස් කුඩු සල්පයක්, ගම්බිස් කුඩු සල්පයක්, ලුණු කුඩු ඇති පමණකට යොදා හොඳින් කලවම් කර පසුව තක්කාලි සහ අමු මිරිස් දමා ගන්න. ඒවා අන්මන් පාට වුණාට පසු කුරුම්බා බෙදපු කුරුම්බා කෑලි ටික දමා ගන්න. ජලය සර්පයක් දමා ගන්න. හොඳින් කලවම් කරගන්න. ඔබට මේ ආකාරයට රසවත් ආහාරයක් කුරුම්බා වලින් සාදා පිළිගන්නන්න.